අද මම ගෙනාවා. ඔයගේ වීඩියෝස් ගොඩක් සිනමැටික් කරගන්න. ඒ වගේම ගොඩක් ෆනි වීඩියෝස් හදන්න. වැදගත් වෙන සවුන්ඩ් ඉෆෙක්ට්ස් පැක් ගැන රිවිව් එකක්. එහෙනම් අපි මේ සවුන්ඩ් ඉෆෙක්ට්ස් ටික බලමු. sound effects ටික විතරක් නෙමෙයි ගොඩක් sound effects ටිකක් තියෙනවා මගේ මේ pack එකේ මම මේ sound effects හැදුවේ හැබැයි ගොඩක් හොඳ high quality ඒ වගේ videos ගොඩක් cinematic කරගන්න ඒ වගේම වාගේ videos වල ගොඩක් funny දෙයක් ගන්න මේ sound effects වැදගත් වෙනවා එහෙනම් අපි තවත් video එකකින් මේ වගේ සමහරක් විට Adobe Premiere Pro Final Cut Pro ඒ වගේ වල plugins ගැනත් video කරනවා එහෙනම් අපේ channel එක අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න තව video එකකින් හම්බෙමු ඉක්මනට subscribe करा, like करा, share करा।